සුබ දවසක් යාළුවෝ සියලු දෙනාටම ආයුබෝවන් කියලා පිළිගන්නවා රණා YouTube channel එකට. හැමදාම වගේ අදත් ඔයාලට ගෙනාව ගොඩක් වටිනා කියන ඉඩමක් අරගෙන ආවේ. ගොඩක් වටිනා කියන ඉඩමක් බලන්න අවසන් වෙනකම්ම වීඩියෝ එක. ගොඩක් වටිනා කියන මිලකට තමා දෙන්නේ ඔයාලට. මේක තියෙන්නේ මීගමුව දිවුලපිටිය ප්‍රධාන බස් පාට මීටර් 300ක් විතර දුරින්. ඔයාලා දන්නවා ඇති මරදගහමුල තමා මේ ඉඩම පිහිටලා තියෙන්නේ. ප්‍රධාන බස් පාට මීටර් 300ක් විතර දුරින් පර්චේස් 15ක්. මේක ගොඩක් වටිනවා කියන්නේ මේක ඉඩමේ මිලට තමා දෙන්නේ. නමුත් ඉදිකිරීම කරලා තියෙනවා ලක්ෂ 10කටත් වැඩිය. ඒ වුණාට ඔයාලට ඉඩමේ වටිනාකමට පමණයි මේක දෙන්නේ. මේක මේ අලුතෙන්ම වෙන්දේසි කෑල්ලකින් ගත්ත ඉඩමක ලිඳ කපලා තියෙනවා. ඒ වගේම ලිඳ බැඳලා කරන්ට් එක අරන් තියෙනවා. කුඩා නිවසක් තියෙනවා අලුතෙන්ම හදපු. පොඩි පවුලකට වුණත් ඇවිල්ලා ඉන්න පුළුවන්. ගේ කෑල්ලක් හදලා තියෙනවා. ටොයිලට් එක අංග සම්පූර්ණවම හදලා තියෙනවා. ඔයාලට මේක ගන්න පුළුවන් ගොඩක් අඩුවට. වීඩියෝ එක අවසන් වෙනකම්ම බලන්න. ඒ වගේම අපේ චැනල් එකට අලුත් කෙනෙක් නම් මතක් කරලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේ ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. ඔයාලගෙත් ඉඩකඩම් විකුණ ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඔයාලට පුළුවන් ඔය තිරයේ දිස්වෙන නම්බරයට WhatsApp හෝ normal call එකක් දාන්න. දාලා විස්තර කතා කරගන්න පුළුවන්. මේකේ සම්පූර්ණ මිල කියන්නේ ලක්ෂ 35යි. ඉඩමේ වටිනාකම පමණයි 2.25යි 2.30යි මේ හරි පර්චේස් මිල. වෙන්දේසි ඉඩමක් ප්‍රධාන බස් පාරට මීටර් 300ක් වගේ තියෙන්නේ. ඒ වගේම යාළුවනේ ඔයාලගේ ඉඩකඩම් විකුණ ගන්න බලාපොරොත්තු වෙන ඔයාලට පුළුවන් ඔය තිරයේ දිස්වෙන නම්බරටම කෝල් එකක් දෙන්න. මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. තව අඩු කරලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් ඔය තිරයේ දිස්වෙන නම්බරයට කෝල් එකක් දෙන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. මතක් කරලා අපේ channel එක subscribe කරන්න. ඒ වගේම like එකක් කමෙන්ට් එකක් දාන්න. ඔයාලගේ ඉඩකඩම් තියෙනවා නම් විකුණ ගන්න අපිට එවන්න මේ නම්බරයටම WhatsApp හෝ normal call එකක් අරගෙන විස්තර කතා කරගන්න පුළුවන්. මේකේ සම්පූර්ණ මිල කියන්නේ ලක්ෂ 35යි. මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පර්චේස් 15ක් තියෙනවා. ප්‍රධාන බස් පාට මීටර් 300ක් වගේ දුරක් තමා තියෙන්නේ. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. මතක් කරලා අපේ channel එක subscribe කරන්න. සුබ දවසක්.